හැනි බැජර් කියන්නේ ලෝකේ ඉන්න වඩාත්ම නිර්භීත සහ දරුණු සතෙක් විදිහට ප්‍රසිද්ධ සතෙක්. මොවුන් ප්‍රධාන වශයෙන් අප්‍රිකාව, නිරත දිග ආසියාව සහ ඉන්දියානු උපමහාද්වීපය වැනි ප්‍රදේශවල දකින්න ලැබෙනවා. සාපේක්ෂව කුඩා සතෙක් වුණත් මොවුන්ගේ සිරුර ඉතා ශක්තිමත්. ශරීරයේ ඉහළ කොටස අලු හෝ සුදු පැහැති වන අතර පහළ කොටස කළු පැහැතියි. මොවුන්ගේ සම ඉතා ඝනකම් සහ ලිහිල්. මේ නිසා සතුරෙක් දෂ්ට කළත් හෝ සපා කෑවත් ශරීරයේ ඇතුළතින් කරකැවී නැවත සතුරාට පහර දීමේ හැකියාව මොවුන්ට තිබෙනවා. හැනි බැජර් ගිනස් ලෝක වාර්තා පොතට පවා ඇතුළත් වී තිබෙන්නේ ලොව නිර්භීතම සත්වයා ලෙසයි. මොවුන් තමන්ට වඩා ප්‍රමාණයෙන් විශාල සිංහයන්, කොටියන් සහ හයිනාවන් වැනි සතුන්ට පවා බියක් නැතිව මුහුණ දෙනවා. මී පැණිවලට ඉතා ප්‍රිය කරන නිසා මොවුන්ට මේ නම ලැබී තිබෙනවා. මී වදවලට පහර දී පැණි සහ මී මැසි කීටයන් ආහාරයට ගැනීමට මොවුන් පසුබට වෙන්නේ නැහැ. මොවුන්ට නාගයන් වැනි ඉතා විෂ සහිත සර්පයන්ගේ විෂට ඔරොත්තු දීමේ පුදුම සහගත හැකියාවක් තිබෙනවා. සර්පයෙකු දෂ්ට කළහොත් සුළු වේලාවක් සිහි නැතිව සිට නැවත නැගිට එම සර්පයාවම ආහාරයට ගැනීමට මොවුන්ට පුළුවන්. මොවුන් ඉතා බුද්ධිමත් සතුන් කොටසක්. යම් යම් දේවල් ලබා ගැනීමට උපකරණ භාවිතා කිරීමට පවා මොවුන්ට හැකියාව තිබෙන බව නිරීක්ෂණය කර තිබෙනවා. හැනි බැජර් කියන්නේ ප්‍රමාණයෙන් කුඩා වුණත් ඕනෑම අභියෝගයකට මුහුණ දෙන පසුබට නොවන දඩබ්බර සතෙක්. ස්තුතියි. ඉන්දික බ්‍රෝ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න.